අද විවාදය ආරම්භ කරන්නට පෙර මම කැමති දෙසැම්බර් 12 වෙනිදා ඒ කියන්නේ ඊයේ IMF සංවිධානයෙන් නිකුත් කරපු නිවේදනයෙන් කොටසක් Aquaproof 7-in-1 high performing waterproofing paint Nippon Paint the coatings expert. Sri Lanka's agreements in principle with the official creditors committee and Export-Import Bank of China on debt treatment are consistent. Start your master's degree from the highest ranking university in Sri Lanka. Register now for the next intake. Debt on the path towards sustainability. A swift completion and signature of the Memoranda of Understanding with the official creditors is important. Timely implementation of the agreements together with reaching a resolution with external private creditors on comparable terms should help restore Sri Lanka's debt sustainability over the medium term. They have announced now that Sri Lanka's debt sustainability has been reached. We have now already done a negotiation with the bilateral creditors and now we are left only to do with the private creditors, international sovereign bond holders. Nevertheless, under this, we will now be dealing with the foreign governments and getting the aid that was suspended restored. Garu Kathanayakatumani, අද මම මේ ගරු සභාව අමතන්නේ ලොකු සතුටකින් රට යලි ගොඩ නැංවීමේ විස්තීර්ණ ණය පහසුකමේ දෙවනි වාරිකය අනුමත කළ බව මීට ටික වේලාවකට කලින් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල නිල වශයෙන් ප්‍රකාශයට පත් කළා. දැන් අපි බංකොලොත් රාජ්‍යයක් කියන ලේබල් එක ගලවා ගැනීම සඳහා තීරණාත්මක පියවර අරන් තියෙන බව ඔවුන් පිළිගන්නවා. ඒ ගමනේ සම්දිස්ථානයකට අප පැමිණෙන්නේ ඇති බව ඔවුන් ප්‍රකාශ කරා. මේ අභියෝගාත්මක ජයග්‍රහණී ගමනට නායකත්ව දෙන්න ලැබීම ගැන මා තුළ ඇත්තේ නිහතමානී සතුටක්. රට වෙනුවෙන් ඒ දුෂ්කරතාවන් විඳ ජනතාව ඒ වගේම පාර්ලිමේන්තුවේ මට සහාය දුන් සියලු දෙනා රට බංකොලොත් බවින් මුදා ගැනීමේ සටනේ සාඩම්බර කොටස් කරුවන්. ඒ සියලු දෙනාගේම කාර්යභාරය අපේ ඉතිහාසයේ රන් අකුරෙන් ලියවෙන බවට මට සැකයක් නැහැ. ලෝකයේ බංකොලොත් රටවල් යලි සාමාන්‍ය තත්ත්වයට පත්වීමට ගත වූ කාලයට වඩා අඩු කාලයකින් අපට යථා තත්ත්වයට පත්වෙන්න හැකි වුණා. ඒ වගේම ජනතාවට අවම බරක් පටවීමෙන් අපට මේ අභියෝගය ජය ගැනීමට හැකි වුණා. ඒක විශාල ජයග්‍රහණයක්. ජාත්‍යන්තර මූල අරමුදලේ දෙවනි වාරිකයේ අනුමත වීමත් සමග අපේ රටට වාසි ගණනාවක් ඇති වෙනවා. අපේ මූල්‍ය ශාස්ත්‍රය දැවැන්ත ශක්තියක් ඇති කරන තැන්පත් රක්ෂණයක් සඳහා ලෝක බැංකුවෙන් ඩොලර් මිලියන 150ක් අපට ලැබෙනවා. එමගින් බැංකු සහ මූල්‍ය ශාස්ත්‍රය 100%ක්ම සුරක්ෂිත වෙනවා. ඒ වගේම ආසියානු සංවර්ධන බැංකුව ජයිකා වැනි මූල්‍ය ආයතන වලින් තවත් විශාල මුදලක් සංවර්ධන ක්‍රියාවලිය සඳහා අපට ලැබෙනවා. ඒ ඊට අඩු පොලිය වගේම සහනදායී කොන්දේසිමත්. ඒ වගේම දැන් විදේශ ආයෝජකයන්ට බියක් සැකක් නැතුව ලංකාවේ ආයෝජනය කරන්න පුළුවන්. අපේ ණයවර ලිපි දැන් නැවතත් ජාත්‍යන්තර පිළිගන්නවා. නැවතත් අපේ වෙළඳපොළ වඩාත් පහසුවෙන් පුළුල් කර ගන්නටත් ජාත්‍යන්තර පිළිගැනීමක් ලබා ගැනීමටත් අවකාශය දැන් උදා වී තිබෙනවා. මේ අවස්ථාවන්ගේ උපරිම ප්‍රයෝජනය ලබා ගැනීමට අප වෙහෙස විය යුතුයි. මෙතනදී තවත් කරුණක් ඔබ සැමටම සිහිපත් කරන්න කැමතියි. මේ ජයග්‍රහණය අප ලබා ගත්තා කියන්නේ සියල්ල සර්ව සම්පූර්ණ කියන එක නෙමෙයි. පූර්ණ ආර්ථික නිදහස ලබන්න අප තවත් බොහෝ දුර යා යුතුයි. ඒ නිසා මම මේ ගරු සභාවේ සිටින සියලුම දෙනාගෙන් නැවතත් ඉල්ලා සිටින්නේ අප මේ තාක් පැමිණි නිවැරදි මාවත ගිලිහෙන්ට ඉඩ නොදෙන ලෙසයි. සමහරු කතා කරනවා විතරයි. විවේචනය කරනවා විතරයි. නමුත් මම ප්‍රතිඵල පෙන්නුවා. ලෝකයේත් ලංකාවෙත් බහුතර සහයෝගය ලබාගෙන රට ජයග්‍රහණී මාවතකට ගෙන ආවා.